සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාව. ඉතින් යාළුවනේ, අද මම කතා කරන්න යන්නේ ඩයලොග් ආයතනය විසින් හඳුන්වලා දීලා තියෙන ස්ක්‍රැච් ඇන්ඩ් වින් කියන ඔෆර් එක. ඔයගොල්ලන්ට මේ ඔස්සේ ගිහිල්ලා නොමිලේ ඩේටා ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ, අපි දැන් බලමු කොහොමද මේ ෆ්‍රී ඩේටා ලබා ගන්නේ කියලා. ඔයාලගේ ඩයලොග් නම්බර් එක තියෙන ෆෝන් එකේ Google එකට ලොග් වෙලා ඩයලොග් ඩිජි වාසනා කියලා ටයිප් කරාම ඔයාලට එනවා ඉන්ටර්ෆේස් එකක්. ඒ ඉන්ටර්ෆේස් එකේ මෙන්න මේ වගේ ඔයාලට NIC number එක හරි පාස්පෝට් නම්බර් එක හරි සිලෙක්ට් කරලා ටයිප් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා SIM එක ඇක්ටිව් කරද්දී ලබා දුන් ඩයලොග් ආයතනයෙන් ලබා දුන්න NIC number එක ගහන්න මෙතනින් ටයිප් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකට එනවා OTP එකක්. ඒ OTP එක ටයිප් කරාම ටික වෙලාවකට පස්සේ ඔයාලව ඩිරෙක්ට් කරනවා ස්ක්‍රැච් කාඩ් තියෙන ඉන්ටර්ෆේස් එකකට. ඉතින් මෙතනදී මේ මගේ ෆෝන් එකට ආවේ ස්ක්‍රැච් කාඩ් 4යි. මේ වගේ තමයි ස්ක්‍රැච් කාඩ් 4ක් එන්නේ. ඊට පස්සේ අපි මේ ස්ක්‍රැච් කාඩ් හෝරලා බලමු මොකද වෙන්නේ කියලා. පළවෙනි ස්ක්‍රැච් කාඩ් එක අපි හෝරලා බලමු. මේකේ නම් මොකුත් නෑ. නෙක්ස්ට් ටයිම් try කරන්න කියලා තියෙනවා. දෙවෙනි ස්ක්‍රැච් කාඩ් එක බලමු යාළුවනේ. එයාකත් දෙවෙනි ස්ක්‍රැච් කාඩ් එකෙත් මොකුත් නෑ. තුන්වෙනි ස්ක්‍රැච් කාඩ් එක හෝරලා බලමු යාළුවනේ. ඒකෙත් මොකුත් නෑ. අවසාන ස්ක්‍රැච් කාඩ් එකත් අපි හෝරලා බලමු. ඒකෙත් මොකුත් නෑ. ඉතින් මගේ ඩයලොග් නම්බර් එකේ තියෙන ස්ක්‍රැච් කාඩ් වල මට කිසිදු ඩේටා ප්‍රමාණයක් නෑ. මම මේ වීඩියෝ එකේ දාන්න යාළුවනේ තව මගේ යාළුවෙක්ට ස්ක්‍රැච් කාඩ් 15ක් ඇවිල්ලා තිබ්බා. ඒ 15 හැබැයි යාට දිනුමක් තිබ්බා. මං ඒකේ ස්ක්‍රීන් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට දාන්නම්. ඉතින් by the way ඔයාලා මේක try කරලා බලන්න. ඔයාලගේ ඩයලොග් ජංගම දුරකථනයෙන් ලොග් වෙලා මේ ස්ක්‍රැච් කාඩ් එක හූරලා බලන්න යම් ආකාරයකින් දිනුමක් තියෙයිද නැද්ද කියලා. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්නම්. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, අනිත් කට්ටියට බලන්න ෂෙයා කරන්න කියලා ඉල්ලා සිටිනවා..